සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් ඔයගොල්ලෝ අපේ YouTube channel එකට. මේ වීඩියෝ එක අපි කතා කරන්න යන්නේ ඔයගොල්ලෝ හදාගත්ත playlist එක USB එකට export කරගන්න විදිය. So export කරගන්න කලින් අපි මුලින්ම කතා කරන්න ඕනේ මේ පාවිච්චි කරන්න ඕන USB format එක ගැන. අපි CD එකක් XD එකක් ගත්තොත් ඒවා support කරන්නේ FAT32 කියන method එක. එතකොට දැන් මේ method එකේ තමයි USB එක format කරලා තියෙන්න ඕනේ. දැන් බැලලාකත් ඔයගොල්ලෝගේ USB එක මොකක් හරි extract හෝ NTFS වගේ format එකකට format කරලා තියෙනවා නම් Rekordbox එක through කොච්චර export කරත් CD player එකකින් identify කරගන්න ඔයගොල්ලෝ USB එක. මොකද ඒක වැඩ කරන්නේ FAT32 කියන method එකේ ඉඳලා. ඒ නිසා ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ USB එක ගත්ත ගමන් FAT32 වලට USB එක format කරගන්න ඕනේ ඒක. අපි එනම් බලමු USB එක කොහොමද FAT32 වලට format කරගන්නේ කියලා. මම ගාව දැන් තියෙන SanDisk කියන brand එකේ USB pen එකක්. මේක 3.0 pen එකක්. එතකොට දැන් ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් XD එකක් CD එකක් use කරනවා නම් අනිවාර්යෙන් 3.0 වලට වැඩිය උඩ පෙන්න ගන්න. මොකද ස්ලෝ පෙන් ගන්න එපා. මොකද track loading speed එක අඩුයි. එතකොට ඔයගොල්ලෝ දැරලාට 2.0 ගේ පෙන් එකක් අරන් ගිහලා plug කරලා ඉවරලා play කරනකොට track load වෙන්නේ ගොඩක් වෙලා. keyboard load වෙන්න වෙලා. සාමාන්‍ය 3.2 වලට වැඩිය උඩින් ගන්න පුළුවන් නම් හොඳයි. ඒත් මම recommend කරන්නේ 3.0 පෙන් එකකින් යන්න පුළුවන් සාමාන්‍ය දුරක්. ඒක නිසා ඔයගොල්ලෝ 3.0 පෙන් එකක් use කරන්න. නැත්නම් 3.2 එකක් වුණත් කමන්නේ අලුත් gen එකේ ඉස්සර කරන් use කරලා ඔයගොල්ලන්ට මේ වැඩේ කරගන්න පුළුවන්. හරි අපි යන ප්ලග් කරගමු USB pen එක. USB එක ප්ලග් කරපැටියේ මෙන්න මේ මැසේජ් එකක් එනවා අපිට. convert to device library plus කියලා. මේ device library plus කියලා කියන්නේ 2014 ඔක්තෝබර් වෙනකොට අලුත් players කීපයක් ඇවිල්ලා තිනවා Pioneer DJ එකෙන්. ඒ කියන්නේ CDJ 3000, XDJ AZ සහ Oversquad කියන new technology එකකින් එන players දෙක තුනක් ඇවිල්ලා තිනවා. එතකොට ඒ players වලට හරියන විදියට. ඒ කියන්නේ ඒ players වලට උපරිම performance ගන්න පුළුවන් විදියට ඒගොල්ලෝ libraries දැන් ඒගොල්ලෝ අප්ඩේට් කරලා තියෙනවා. එතකොට ඒ players වල support කරන විදියට හැදෙන library එකක් තමයි මේ library plus කියලා කියන්නේ. එතකොට මේ library plus කියන එකෙන් ඒ players වල play කරනවා නම් හොඳ speed එකක් සහ errors අඩුවෙන් use කරන්න පුළුවන්. පරණ library method එක use කරත් ඒක ප්‍රශ්නයක් නෑ. හැබැයි දැන් Rekordbox update එකෙන් මේගොල්ලෝ මේ library එකට default ම update එක දෙන්න කියනවා. ඒකෙන් අපි මේක yes කරලා මෙතනින් ඉස්සරහට යමු. library plus එක update වුණා. දැන් මේ තියෙන අපි හදාගත්ත playlist එක සහ අපි දාගත්ත සින්දු දෙක මේ තියෙන්නේ. මෙතන දෙනවා අපි plug කරගත්ත USB එක. අපි දැන් මේක format කරගමු FAT32 වලට. මම දැන් ඉන්නේ Mac එකක. එතකොට දැන් ඔයගොල්ලෝ Windows PC එක මේක FAT32 වලට format කරන්න යනවා නම් පොඩි ප්‍රශ්නයක් එන්න පුළුවන්. මොකද ඔයගොල්ලෝ expect විතරයි පෙන්වන්නේ default formatting method එකේදී. එතකොට ඔයගොල්ලෝ Rufus කියලා software එකක් තියෙනවා. ඒ software එක download කරගෙන ඒක තුරු තමයි FAT32 වලට pen එක format කරගන්න ඕනේ. අපි නම් බලමු කොහොමද ඔයගොල්ලෝගේ USB එක FAT32 වලට format කරගන්නේ කියලා Rufus software කරා. මම දැන් ඉන්නේ මගේ Windows PC එකේ. ඔයගොල්ලෝ යනවා මුලින්ම rufus.ie කියන වෙබ්සයිට් එකට. මම දැන් මේ ඉන්නේ වෙබ්සයිට් එකේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. මම link එක description එකේ දාලා තියන්නම්. එතකොට ඔයගොල්ලන්ට කෙලින්ම link එකෙන් ගිහිල්ලා මේක download කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ පල්ලයට යනකොට මෙන්න මෙතන තියෙනවා download කියන option එක. මෙතන Rufus 4.6 exe එක download කරගන්න. මේ උඩම තියෙන ස්ටෑන්ඩඩ් කියලා. අන්න ඒක ඩවුන්ලෝඩ් කරගන්න. ක්ලික් කරාම ඔටෝ ඩවුන්ලෝඩ් දෙනවා. දැන් ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙලා තියෙන මගේ PC එකට. අපි ෆයිල් එක ඕපන් කරගමු. මේ තියෙන අපේ exe ෆයිල් එක, Rufus ෆයිල් එක. මම දැන් මගේ USB එක PC එකට ප්ලග් කරගන්න යන්නේ. මගේ USB එක මම දැන් ප්ලග් කරගත්තා PC එකට. මේ තියෙන අපි ඩවුන්ලෝඩ් කරගත්ත exe ෆයිල් එක. මේක ඩබල් ක්ලික් කරන්න. හරි. මෙන්න මේමයි මේ software එක ඕපන් වුණාම එන්නේ. මෙතන උඩින්ම සිලෙක්ට් කරලා තියෙනවා ඔයගොල්ලෝගේ device එක. format කරන්න ඕන USB එක මෙතනින් සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මෙතන boot selection කියන ටැබ් එකෙන් මේ non bootable කියන option එක සිලෙක්ට් කරන්න. හරි. ඊට පස්සේ මෙයා මොකක් වෙනස් කරන්න දෙයක් නැහැ. ඊට පස්සේ තියෙන මෙන්න මෙතන volume label කියලා. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ USB එකේ තියෙනවා නම. මේක කැමති එකක් දාගන්න ඔයගොල්ලන්ට මගේ තියෙන මේ form එක කියලා. ඊට පස්සේ වෙනස් කරගන්න ඕනේ මෙන්න මෙතන. මේක සාමාන්‍යයෙන් තියෙන expect කියන mode එකේ. ඔයගොල්ලෝ මේක FAT32 වලට දාගන්න. හරි ආය වෙනස් කරන්න දෙයක් නැහැ. මේ ඔක්කොම මේ විදිහට හදාගෙන මෙතනින් ස්ටාර්ට් එක දෙන්න. මේ මැසේජ් එකක් එනවා මේකත් ඕකේ කරන්න. දැන් ප්‍රොසෙස් එක යනවා. හරි අපේ USB එක ෆෝමැට් කරලා ඉවරයි දැන්. මෙතන අපේ USB එක ප්‍රොපර්ටිස් වලට ගියාම මෙතන පෙන්නන ෆයිල් සිස්ටම් එකේ FAT32 කියලා. ඒ කියන්නේ අපේ වැඩේ සාර්ථකයි. දැන් මේක FAT32 වලට
ෆෝමට් වෙලා තියෙන්නේ. එහෙනම් අපි Windows PC එකකින් කරගන්න මෙන්න මේ විදිහට තමයි මම දැන් පෙන්නන්නේ Mac users-ලා කොහොමද මේක ෆෝමට් කරන්න ඕනේ කියන එක. මම right click කරගන්න USB එක. මම දැන් ඉන්නේ Mac අලුත් version එකේ. එතකොට අලුත් version එක කියන්නේ ඕගොල්ලන්ට මෙතන erase කියන method එක මෙතන තමයි එන්නේ. හරිද? දැන් එතකොට මම මෙතන erase list දෙනවා. මෙතන select කරලා දෙන expect කියන method එකේ. මේ method එක මම select කරලා මේ method එක හරියන්නේ මේකෙන් export කරාට player එක identify කරගන්න ඕගොල්ලෝ USB එක. ඒ නිසා ඔයගොල්ලෝ දෙනවා ms-dos කියන method එක. මෙන්න මේක. හරිද? මේක දුන්නාට පස්සේ මෙතන erase එක දෙන්න. ඒතොර USB එක ඔක්කොම ෆයිල් එක delete කරලා මේ USB pen එක erase කරනවා. හරි මෙතන erase කරනවා. දැන් pen එක reset කරලා දින්නේ. pen එක ඇතුලේ මොකුත් නැහැ. හරිද? අපි දැන් software එකට යමු. software ගියාට පස්සේ මෙතන දෙනවා devices කියන මේ ඉන්නේ. ඊට පස්සේ අපි plug කරගත්තු USB එක පෙන්නනවා. මේ දින USB එක. මෙතන පෙන්නනවා අපේ library වර්ග දෙක. library normal එකයි, library plus එකයි. ඊට පස්සේ දැන් අපිට කරන්න තියෙන්නේ මෙතනින් යන්න playlist එකට. ගිහිල්ලා මේ අය තියෙනවා sync manager. මේ click කරන්න. click කරාට පස්සේ මෙතනින් select කරන්න ඕනේ ඔයගොල්ලෝගේ USB එක. දැන් මගේ auto select කරලා දිනු මෙතන USB එක. ඊට පස්සේ මෙතන තියෙනවා synchronize playlist with a device කියලා. අන්න ඒක click කරන්න. click කරාට පස්සේ ඒක enable වෙනවා. ඊට පස්සේ මෙතන මේ side එකේ තියෙන ඔයගොල්ලෝගේ Rekordbox එකේ තියෙන playlist එක. හරිද? ඊට පස්සේ මේක ගන්න තියෙන්නේ ඔයගොල්ලන්ට අවශ්‍ය playlist ටික export කරගන්න ඕන. නැත්නම් ඔක්කොම export කරන්න ඕන. මෙතන මේ playlist කියන එක click කරා ඔක්කොම export වෙනවා. වාදවු playlist ඔක්කොම. එහෙම අවශ්‍ය නැහැ අපිට. මට දැනට ඕනේ මගේ sample කියලා අදවු playlist එක විතරක් export කරගන්න. ඒතර මම මෙතන sample කියලා තියෙන toggle එක විතරක් click කරනවා. මෙන්න මේව. හරි. දැන් ඒක විතරක් select කරලා දීන්නේ. දැන් මෙතන sync කියලා button එක enable වෙලා දිනුවා. අපිට දෙන්න මේ sync කියන button එක press කරන්න. මෙන්න මෙතන යටින් ඔයගොල්ලෝ දකින්නද මෙතන යටින් sync වුණා files එක. දැන් ෆයිල් එක සිංක් වෙලා තියෙන්නේ මේ USB එකට. මෙතන පේනවා sample දෙක playlist එක තියෙනවා. මේ ඩයිනින් ප්ලස් එකේ normal එකේදී කියමු. ඕක තමයි ඉතින් ප්‍රධාන විදිය මේක export කරගන්න. දැන් මේක එකපාරට export කරාට පස්සේ ආයි මේ ඔයගොල්ලෝ මොකක් හරි Rekordbox එකේ ඇතුලේ වැඩක් කරනවා නම් ආයි මේක sync කරන්න ඕනේ. එතකොට මෙතන device එක නියර පස්සේ මේක එකපාරක් click කරාමත් මේක auto sync වෙනවා. නැත්තම් ඕනද normal විදියට මෙතන sync manager එකට ගිහිල්ලා ආයි මෙතන sync කරපුවම sync කරලා ෆයිල් දෙක ඒක තමයි sync කරගන්න method එක. අපි නම් ඊළඟ වීඩියෝ එකෙන් බලමු කොහොමද queue point set කරගන්නේ සහ hotkeys set කරගන්නේ කියලා. ඊට පස්සේ මේක player එකකට අරන් ගිහලා කොහොමද ඒ ටික trigger වෙන්නේ කියලා අපි බලමු. අපි එන ඊළඟ වීඩියෝ එක හම්බෙමු. සුබ දවසක්. අපිට ඊජේ කියලා.